ගෝවන් මේ වීඩියෝ එකේ ඇත්තටම මම කල්පනා කරේ මේ palm oil cultivation එක ලංකාවේ palm oil cultivation එක එතකොට අපිට ඒක බෑන් කරලා තියෙනවා. රයිට්. ඒ කියන්නේ අලුතෙන් බවන එක බෑන් කරලා තියෙනවා. අප්රූට් කරන ඒවත් එතනින් එහාට එපා කියලා. රයිට්. එතකොට ඒක කලින් ගවර්න්මන්ට් එකෙන් ගත්ත ඩිසිෂන් එක. එතකොට අපි දැක්කා ළඟදී නිවුස් පේපර් ආටිකල්ස් කීපයක්ම තිබ්බා මේක කියන්නේ palm oil association එක planters association එක මේක ඩිස්කස් කරනවා හුඟක් වෙලාවට මේ බෑන් එක අයින් වෙයි කියලා. ඒතර ඉන්වෙස්ටර් කමියුනිටි එකේ යම් හෝප් එකක් තියෙන මේ බෑන් එක දැනට තියෙන බෑන් එක අයින් වෙයි ලබන අවුරුද්ද වෙනකොට කියන එක. ලබන අවුරුද්ද කියන්නේ දවස් දෙක තුනයි. නමුත් ඒ ඇතුළතදී යම් ඩිසිෂන් එකක් ගයි කියන එක. ඉතින් ඒකත් එක්ක මම ගොඩක් මේක පැත්තේ ටිකක් රිසර්ච් කරා ඩේටා හෙව්වා මොනවද එහෙම කරොත් මොන වගේ ප්ලාන්ටේෂන් කම්පනීස් වලටද මේකෙන් ඇඩ්වාන්ටේජ් එකක් එන්න පුළුවන් කියන එක. හරි. ඒක තමයි මේකේ කතා කරන්නේ. එතකොට මේකේ තියෙන data සමහරවිට පොඩි ඇඩ්ජස්ට්මන්ට් වෙන්න පුළුවන්, වර්ධින්න පුළුවන්. හරි. එතකොට ඒකෙන් කියන්න එපා මේක මේ මිස්ලීඩ් කරනවා කියලා කියන්න එපා. right. මොකද සමහර කට්ටිය ඉන්න මේ වැරදෙනකම් බලන් ඉඳලා ඇඟිලි දික් කරන හරක් දෙතුන් දෙනෙක් ඉන්නවනේ. එහෙම නෙමෙයි මේකේ ඔයගොල්ලෝ දන්නවනම් මොකක්ද වැරද්ද කියලා ඒකේ වෙලින් පෙන්නලා දෙන්න මොකක් හරි කමෙන්ට් එකක් දාන්න. හරි? දැන් අර අපි palm oil cultivation එකෙන් ගත්තොත් එහෙම දැන් මේකේ තියෙන data මම ගත්තේ මේ Central Environment Authority එකෙන්. හරි? ඒකේ කරපු long research එකක් තිබ්බා first capital research ලගේ යම් පොඩි slides දෙක තුනක් ගත්තා මේකට. හරි? ඒකට ඒගොල්ලොන්ට credit එක යන්න ඕන. දැනට තියෙන තත්ත්වය හැටියට right එතකොට total number of hectares ගත්තොත් එහෙම මොනවද කල්ටිවේට් කරලා තියෙන අපි දන්න වටවල නමුණුකුල LPT අගලවත් ඔය හතර තමයි මේන් තියෙන්නේ හරි එතකොට වටවල almost 3500 නමුණුකුල 2500 LPT 1700 වගේ ඊට පස්සේ අගලවත් කොටගල තියෙන 500 විතර ඒගොල්ලෝගේ plan එක තියෙන මේක 1000 විතර යන්න ඩබල් කරන්න ඒක යාල ගැනුවල් රිපෝට් එකේ තිබ්බා. හොරණ බොගවන්තලාව කේගෝඩ්. right? එතකොට මේගොල්ලෝ ගාවත් less than 500 තියෙනවා. right? බොගවන්තලාවමයි දැන් 200 hectares වගේ පොඩි ප්‍රමාණයක් තියෙනවා. එතකොට මේ ඔක්කොම එකතු කරොත් එහෙම දැනට roughly 10000 hectares විතර අපි palm oil cultivate කරලා තියෙනවා. හරි? එතකොට දැන් මේ බෑන් එක එන්න කලින් ගත්ත policy decision එකක් තියෙනවා cabinet committee එකකින්. හරි? එතකොට මට මෙතනින් එහාට ගිය ඩිසිෂන් එකක් හම්බුන්නේ නැහැ. හරි? එතන මං හිතනවා මේක තමයි ලේටස්ට් එක before the ban. ban එක වෙන්න කලින් තිබ්බ ඩිසිෂන් එක මේක කියන එක. policy එක. එතන මේක ගත්තොත් යහපාලන කාලේ. හරි? A decision has been taken by the cabinet committee right 14th January 2016 to extend the palm oil cultivation. එතකොට මේකේ තියෙනවා expand palm oil cultivation up to maximum 20,000 hectares. එතකොට දැන් already 10,000 ඇවිල්ලා තියෙන අපිට යන්න පුළුවන් තව additional 10,000 hectares. හරි මේක unlimited කරන්න බෑ. ඕක තමයි තියෙන්නේ. Limit the expansion only in uncultivated land, marginal lands and abandoned lands. Right? එතකොට cultivate කරලා නැති right and cultivated lands which have completed the economic lifespan. හරි? එතකොට ඔය රබර් ගස් එහෙම වලම ඇවිත් එතනින් එහාට මේක යන්න බැයි නා. හරි අන්න ඒ වගේ දැනට කරලා නැති ඒ වගේ විතරයි මේක කරන්න පුළුවන්. තේරුණාද? Grant diversification up to maximum extent not exceeding 20,000 hectares among interested companies. තව එකක් තියෙන මෙතන limitation with oil palm by regional plantation companies to a maximum of 20% of the land managed by each company. Right? එතකොට notwithstanding the existing extent of oil palm. එතකොට දැනට තියෙන වගේ මේ 20% විතර යන්න පුළුවන්. right? එතකොට මේක අයින් කරලා සම්පූර්ණයෙන්ම ලබා අයින් කරලා මෙහෙම එක කම්පැනි එකකට 20000 ඊළඟ 10000 gap එකක් තියෙනවානේ. මේක achieve කරන්න බෑ. right? ඒතකොට ඒගොල්ලෝගේ තියෙන එකෙන් 20% තමයි යන්න පුළුවන්. හරි? මේක තමයි දැනට තියෙන laws and regulation. මේක වෙනස් වෙයිද කැබිනට් කමිටු ඒව මම කියන්න දන්නේ මේක තමයි දැනට තියෙන තත්ත්වය. හරිද? එතකොට දැන් මේක මේ
මේක ටිකක් 2016 වල right තිබ්බ data. මේක තිබ්බේ 2018 වල Central Authority Environment Authority එක publish කරපු report එකක් තියෙනවා. ඒක publicly available search කරලා බලන්න. හරි එතකොට මෙතන තියෙනවා මේ හැම කම්පැනියක්ම plantation කම්පැනියක්ම මේ වෙනකොට 2016 වෙනකොට කොච්චරක් මේ palm oil තියනවද කියන එක. හරි එතකොට ඔයගොල්ලන්ට අර කලින් එක බලපුවම තේරෙයි හොරණ 108 තිබ්බට හොරණ ගිහිලා තිබ්බ 200 විතර right බොග්ගන්තලාවයි ඊට පස්සේ කේගෝල් ඔයගොල්ලෝ මතකද කේගෝල් වල එච්චර තිබ්බේ නැහැ. කේගෝල් මේකේ නැහැ. හැබැයි කේගෝල් යම් ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා නර්සරි ලෙවල් එකේ. හරි එතකොට කොටගල මේ almost same වගේ right පොඩි ප්‍රමාණයක් වෙනස් වෙන්න පුළුවන්. හරි මේ almost same වගේ. එතකොට මෙතන තියෙනවා මේ හැම plantation එකෙම දැනට කොච්චර හෙක්ටයාර් ප්‍රමාණයක් තියෙනවද total hectares. හරි එතකොට මේ figures වල ලොකු වෙනසක් වෙන්න විදිහක් නැහැ. එකම වෙනස මෙතන තියෙන්න පුළුවන් වටවලට දැනට 9000 මොකද වටවල plantation එකේ තිබෙ tea segment එක ඒක මේගොල්ලෝ විකුණවුවා. ඒක තමයි දැන් Hatton plantation කියලා යන්නේ. තේරුණාද? එතන මෙතන එකම figures වල වෙනසක් තියෙන්නේ වටවල දැනට තියෙන්නේ palm oil එකයි අර dairy segment එකයි විතරයි. හරි ඒකත් මම හිතන්නේ අයින් කරයි වගේ. ඒ අරෙන්න මේ figures almost same වෙන්න ඕන. හරි එතකොට මේ 2016 වල තිබ්බ palm oil එකට වඩා ලොකු වැඩිවීමක් වෙන්න විදිහක් නැහැ. හරි එතකොට මෙතන තියෙනවා total palm oil extent up to February වෙනකන් right end of 2016 February මම හිතන්නේ policy decision එක ගන්නකොට තිබ්බ තත්ත්වයක් එක්ක මේ කතා කරන්නේ. හරිද? අරක තිබ්බනේ. ඒකත් එක්ක තියෙනවා තව කොච්චර balance ඒ කියන්නේ February වෙනකොට මෙච්චරයි right මේ research එක කරලා තියෙන 16 එතකොට balance කොච්චර cultivate කරලා තියෙනවද කියන එක. අර 20% rule එකත් එක්ක ගත්තාම තව කොච්චර යන්න පුළුවන්ද කියන එක. තේරුණාද? එතකොට ඒ කියන්නේ හරි කොච්චර කල්ටිවේට් කරලා තියනවද right ඒකත් එක්ක අර 20% rule එකත් එක්ක තව කොච්චර යන්න පුළුවන්ද කියන්නේ right ඒතකොට නමුණු කුල වලට තව 1300 යන්න පුළුවන් අගලවත් වලට 1200 යන්න පුළුවන් right දැන් ඒ 1200 එකෙන් කියන්නේ නැහැ මේ ඔක්කොම unccultivated මේ cultivated තියෙන්න පුළුවන් මේකේ තියෙනවා T segment එක right රබර් තියෙන්න පුළුවන් හැබැයි මෙතන කියන්නේ අර 20% rule එක ඇතුලේ total hectares ඇතුලේ කොච්චර දුරකට යන්න පුළුවන්ද කියන්නේ. හරිද? මේක හොයලා කියවන්න මම මේක roughly මේක පැහැදිලි කරන්න. එතකොට මෙතන තියෙන dataත් එක්ක ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් අපිට සමහර ඒවා තියෙනවා අපිට එච්චර palm oil වලට යයි කියලා හිතන්න අමාරුයි. ඒවා මම වෙනම එන්න. හරි? බොගවන් තලාව වලට සෑහෙන capacity එකක් තියෙනවා. කොටගල වලට ලොකු capacity එකක් තියෙනවා. වටවල මේ figure එක වැරදි. වටවල almost ඒගොල්ලෝන්ගේ land capacity utilize කරලා තියෙනවා. right? වටවල මෙතනින් අයින් කරන්න වෙනවා. මොකද ඒගොල්ලොන්ට ඒතර තියෙන එක තමයි uproot කර යන්න වෙන්නේ. ලොකු අලුතෙන් ලොකු expansion වලට යන්න අමාරුයි. right? ඒ කියන්නේ වෙන මොකක් හරි acquire කරලා ගියොත් ඇරෙන්න. LPT වලට 961 වගේ යන්න පුළුවන්. හරිද? දැන් ඒක එහෙම තියාගෙන දැන් මේවා කොහෙද මේවා වවන්නේ කියලා ගත්තොත් එහෙම මේ මෙතන තියෙන remaining extent එක right කොච්චර යන්න පුළුවන්ද කියන එක මේගොල්ලෝ වවනවා නම් අර කලින් කියපු එක කලින් අපි figures වලින් පෙන්නපු එක මෙතන තියෙන මේගොල්ලෝන්ගේ මේ කෑගල්ල රත්නපුර කළුතර ගෝල් මාතර මේ දිස්ත්‍රික්ක පහේනේ දැනට තියෙන palm oil මේ palm oil මේ දිස්ත්‍රික්ක පහේ කොච්චර ප්‍රමාණයක් තියෙනවද මේ land කොච්චර ප්‍රමාණයක් තියෙනවද කියන එක. හරි? මෙහෙමයි දැන් ඔතන මම මේ ඊයේ පෙරේද දැක්කා මොකක් හරි gossip වගේ එක තිබ්බා මහවැලි කලාපෙත් මේක වවන්න බලනවා කියලා. මහවැලි කලාපේ මං හිතන්නේ නැහැ. මොකද මහවැලි කලාපේ සෑහෙන වවල තියෙන්නේ. ඒතකොට මේ cultivation එක කවුපි අනම්මන වවල තියෙන. ඒව ගලවලා එතන palm oil හදයි කියලා හිතන්න අමාරුයි. මේ district වල uncultivated land බලලා possible ඒවට යයි. හරි? economically viable. එහෙම බැලුවොත් අගලවත්ත සෑහෙන land එකක් තියෙනවා රත්නපුර කළුතර. right? ඒතකොට මේවා utilize කරන්න පුළුවන්. නමුණු කුල වලත් තියෙනවා. right? ඊළඟට LPT යට එහෙම ලොකු එකක් නැහැ. ගෝල් වල යම් ප්‍රමාණයක් තියෙනවා.
කොටගල වලට තියෙන කළුතර සෑහෙන ප්‍රමාණයක්. හරි? අනිත් එක හොරණ. right? ඊට පස්සේ රත්නපුරේ වැඩිපුරම තියෙන හපුගස් යන බලංගොඩ කහවත. එතන මේවා palm oil වලට expose වෙච්ච ඒවා නෙමෙයි. right? ඊට අමතරව ගත්තොත් එහෙම කෑගල්ලේ තියෙන 5000 කේගොල් ප්ලාන්ටේෂන් එකේ කැලණි වැලි එකේ. right? එතකොට කැලණි වැලි මේලිම ටී බේස්. right? එතකොට කැලණි වැලි ඒගොල්ලොන්ගේ ඒවා ගලවලා palm oil යයි කියලා හිතන්න හරි අමාරුයි. ඒ තියෙන මේවත් එක්ක. ඒතකොට already palm oil වල ඉන්න ඒකට මොකක්ද අපි කියනවා ඒකට expertise එක තියෙන right ඒ plantation මේවට move වෙයි. හරි? එතකොට දැන් මම කිව්වනේ අර අපිට එහෙම balance නැහැ කියන එක. ඒක තියෙන එකක් තමයි මොන හරි කරන්න ඕන. දැන් අපි බැලුවොත් එහෙම ගත්තොත් එහෙම දැන් rubber තමයි මුඟක් possible. rubber කියන්නේ uncultivated තියෙන එකක් සහ rubber uproot කරලා සමහරවට හැදෙන්න chances තියෙනවා. right එහෙම බැලුවොත් එහෙම කේගෝල් අගලවත්ත කැලණි වැඩි මේ වගේ තමයි rubber තියෙන්නේ. ඊට පස්සේ කහවත්ත කොටගල. right මේ දෙකෙමුත් කොටගල අගලවත්ත ලොකු chance එකක් තියෙන palm oil expansion එක වැඩි කරන්න. හරි? මොකද අගලවත්ත යාළගේ අර positive meal එකක් තියෙනවා ඒක joint venture එක. කේගෝල් එහෙම හිතන්න අමාරුයි යම් ප්‍රමාණයක් කියයි. මොකද ඒ කේගෝල් ඕනර්ෂිප් එකත් එක්ක කේගෝල් ප්ලාන්ටේෂන් එකේ තියෙනවා සෝස් වෙන රිචඩ් පීරිස් එකට. right මොකද වැලියු ඇඩඩ් ප්‍රොඩක්ට්ස් යන හින්දා. ඒ හින්දා හුඟක් වෙලාවට අගලවත්ත කහවත්ත කහ මං හිතන්නේ කහ කොහොමත් palm oil නැති හින්දා කොටගල වලට යම් ප්‍රමාණයක chances තියෙනවා. හරි? එතනින් එහාට ගිහිල්ලා අනිත් එක තමයි හොරණ. හොරණ දැන් already තියෙන ඉඳ හොරණට තව පොඩ වැඩි කරගන්න පුළුවන්. දැන් ටී ගත්තොත් එහෙම ටී වල මේ තියෙන මේ එක්ස්ටෙන්ට් තියෙන කම්පනීස් right දැන් මේකේ හෙක්ටර්ස් ගත්තාම දැන් කහවත්ත ඒකේ තමයි low grown mid grown වැඩිම තියෙන. ඒ කියන්නේ රත්නපුර ඔය ඒරියාස් වල තියෙන. right එතකොට අපිට කවදාවත් හිතන්න බෑ මේ බොගවන්තලා ප්ලාන්ටේෂන් එකේ තියෙන ටී සෙක්ටර් එක high grown ඒවා අයින් කරලා ඒක high grown වල වැවෙන්නේ නැහැ. right එතකොට ඒගොල්ලොන්ට තියෙන අනිත් ඒවා අර දිස්ත්‍රික්ක වල තමයි යන්න වෙන්නේ. හරි එතකොට නිකන් හරි අපි හිතුවොත් එහෙම මේ low grown ඔය තියෙන ටී වල right එතන unproductive ඒවා ගලවලා හදයි කියලා බැලුවොත් අපිට නිකම්මට හිතන්න පුළුවන් කහවත් විතරයි. හැබැයි කහවත්ත වුණත් palm oil වලට තාම එන්ටර් වෙලා නැහැ. right ඉතින් ඕවා තමයි possibilities. right මම දකින්නේ මේක ඔක්කොම ගත්තාම සමර් එකක් විදිහට අපිට තව 10000 යන්න තියෙනවා. ඒක අවුරුදු ගානක ලොකු process එකක් එම හදලා මේවට ඉන්වෙස්ට් කර යන්නේ ඒක. right බෑන් එක ලිෆ්ට් කරත් already යන්න chances තියෙනවා අගලවත්තට කොටගල හොරණ බොගවන්තලා වගේ පොඩි lands වල අනිත් ඒවා මං හිතන්නේ LPT වගේව සෑහෙන මේවා යුටිලයිස් කරලා තියාලාගේ land එක. right සමහරට යාලා රබර් සමහරට අප්රූව් කරලා එතන තව එක්ස්ටෙන්ඩ් කරලා යම් ප්‍රමාණයක්. හරි හැබැයි අර මතක තියාගන්න ඕන 20% රූල් එකක් තියෙනවා. කොච්චර land එක තිබ්බත් එතනින් එහාට යන්න බෑ කියන එක. හරි මං හිතනවා මේක හෙල්ප් එකක් වෙන්නේ නැති කියලා. පොඩ්ඩක් බලන්න අර මං අර ડોකියුමන්ට් එකේ link එකක් දාන්න description එකේ ඒකත් ගිහිල්ලා ස්ටඩි කරලා බලන්න. හරි බොහොම ස්තුතියි.